අයිබෝවන් ඔබ සාදරයෙන් පිළිගන්නවා SL Family Chef YouTube channel එකට. අපි අද හදන්න යන්නේ healthy avocado sandwich එකක්. දැන් බලමු අපි කොහොමද මේ sandwich එක හදාගන්නේ කියලා. එහෙනම් බලමු මේ sandwich එක හදන්න අවශ්‍ය ද්‍රව්‍ය මොනවද කියලා. මේ සඳහා අපට බෝල් එකක් අවශ්‍යයි. ඒ වගේම පෙතිපාන් කෑලි 3ක් ඕනේ. අවකාඩෝ ගෙඩියක් ඕනේ. එමන් නැත්නම් අලිගට peer ගෙඩියක්. ඒ වගේම බිත්තරයක් අවශ්‍යයි. ස්ලයිස් චීස් එකක් ඕනේ. white pepper හොයාගන්න බැරි නම් ගෙදර පාවිච්චි කරන black pepper පාවිච්චි කරන්න පුළුවන්, ප්‍රශ්නයක් නැහැ. මම පාවිච්චි කරන්නේ white pepper අද. ඒ වගේම salt අවශ්‍යයි. tomato sauce ඕනේ. මේ සඳහා ගානිෂ් එකට. මේ සඳහා මම ගානිෂ් විදිහට තවත් පාවිච්චි කරනවා චෙරි ටොමැටෝ පාවිච්චි කරනවා මේ සඳහා. ඒ වගේම පාස්ලි පාවිච්චි කරනවා. චෙරි ටොමැටෝ වලට හොයාගන්න බැරි නම් normal ටොමැටෝ එකක් මේ සඳහා පාවිච්චි කරන්න පුළුවන් ගානිෂ් සඳහා. මුලින්ම අවකාඩෝ ගෙඩිය අරගෙන මෙන්න මේ ආකාරයට හරිමැදින් කපා ගන්න. ඊට පස්සේ මෙන්න මේ ඇටේ සහ පොතු ටික හොඳින් ඉවත් කරගන්න. ඊට පස්සේ මෙන්න මේ අපි තෝරාගත්ත පිරිසිදු බෝල් එකට මෙන්න මේ අවකාඩෝ මදේ අරගෙන හොඳින් හැන්දක් පාවිච්චි කරලා මෙන්න මේ ආකාරයට දාගන්න. මෙන්න මේ ආකාරයට මේකට පෙපර් අපි එකතු කරගන්න ඕනේ. ඊට පස්සේ සෝල්ට් ස්වල්පයක් එකතු කරගන්න ඕනේ. මෙසේ එකතු කරගත්ත පෙපර් සෝල්ට් හොඳින් මික්ස් වෙන්න මෙන්න මේ ආකාරයට හැන්දින් හොඳට මික්ස් කරගන්න ඕනේ. බ්ලෙන්ඩර් එකක් පාවිච්චි කරලා මේ මික්ස් කරගන්න පුළුවන්. හැබැයි බෙන්ඩ් එකක් පාවිච්චි කරොත් මේකට වතුර දාන්න එපා. මෙන්න මේ ආකාරයට ඔබට පේනවා හොඳට ක්‍රීම් විදියට මේක මික්ස් වෙලා තියෙනවා. අපිට ඕනේ මේ සඳහා ෆ්‍රයිඩ් එග් එකක්. අපි කොහොමද බලමු මේ ෆ්‍රයිඩ් එග් එක දාගන්නේ කියලා. මේ ආකාරයට තෙල් ස්වල්පයක් පෑන් එකට දාගෙන හොඳින් රත් වුණාට පසුව ඒකට ඔබට පුළුවන් මේ විදිහට බිත්තරයක් අරගෙන තෙල් රත් වුණාට පස්සේ මෙන්න මේ ආකාරයට පෑන් එකට දාන්න. බිත්තරේ තරමක බැදීගෙන එනකොට සෝල්ට් ස්වල්පයක් එකතු කරගෙන ඒකටම පෙපර් ටිකක් එමන් නැත්නම් ගම්මිරිස් ස්වල්පයක් එකතු කරගන්න. මේ තියෙන්නේ අපි දාගත්ත ෆ්‍රයිඩ් එග් එක. අපි දැන් බලමු කොහොමද පියවරින් පියවර සෑන්ඩ්විච් එක හදන්නේ කියලා. පාන් පෙති තුනම මේ විදිහට එකට ලං කරගෙන අපි හදාගත්ත අවකාඩෝ ක්‍රීම් එක මෙන්න මේ ආකාරයට පාන් පෙති තුනේම හොඳින් දවටා ගන්නට ඕනේ.
ඊළඟට අපි මේ හදාගත්ත ෆ්‍රයිඩ් එග් එක මෙන්න මේ ආකාරයට අරගෙන පාන් පෙත්ත උඩින් තියන්න. එතකොට ෆ්‍රයිඩ් එග් එකේ උණුසුම්ව තියෙන්නට ඕනේ. ඊට පසුව මෙන්න මේ ආකාරයට චීස් පෙත්තේ කොලය ඉවත් කරගෙන අපි චීස් පෙත්ත ෆ්‍රයිඩ් එග් එක උඩින් තියනවා. එතකොට අපිට මේක පුළුවන් ඉක්මනින්ම මෙල්ට් කරගන්න. ඊට පසුව පළවෙනි පාන් පෙත්ත මෙන්න මේ ආකාරයට අනිත් පැත්ත හරවලා චීස් පෙත්ත වැහෙන විදිහට තියාගන්න. ඊට පස්සේ අන්තිම පාන් පෙත්ත මෙන්න මේ ආකාරයට පිළිවෙලින් උඩින්ම තියාගෙන පොඩ්ඩක් තද කරන්න. ඊට පස්සේ මෙන්න මේ සෑන්ඩ්විච් එකේ හතර පැත්ත හොඳින් කපලා අයින් කරන්නට ඕනේ. මෙම පාන් පෙත්තේ මේ පෙති හතර කපලා ඉවත් කරන්නේ. එතකොට තමයි සෑන්ඩ්විච් එකේ ලස්සන පාටක් හැඩයක් අපිට ගන්නට පුළුවන්. මේ වාටි ඉවත් කරගත්ත සෑන්ඩ්විච් එක අපිට පුළුවන් මේ ආකාරයට දිගාතට හරස් අතට කපන්න පුළුවන්. එහෙම නැත්නම් ත්‍රිකෝණ ආකාරයට කපන්න පුළුවන්. අද මම මේ සෑන්ඩ්විච් එක ත්‍රිකෝණාකාර හැඩයට තමයි කපන්නේ. දැන් අපි බලමු අපි මේ හදාගත්ත සෑන්ඩ්විච් එක ගානිෂ් කරලා අමුත්තෙකුට පිළිගන්වන්නේ කොහොමද කියලා. දැන් මම හදාගත්ත සෑන්ඩ්විච් එක මෙන්න මේ ත්‍රිකෝණාකාරයේ හැඩයට කපලා ප්ලේට් එකේ මෙන්න මේ විදිහට ඇරේන්ජ් කරා. දැන් මේකට තව ලස්සන කරන්න, ප්ලේට් එක තව ලස්සන කරන්න, ගානිෂ් කරන්න අපිට පුළුවන්. ඒ සඳහා මම යොදාගත්තා ටොමැටෝ සෝස් ස්වල්පයක් අරගෙන ඒ ටොමැටෝ සෝස් ස්වල්පය ප්ලේට් එකේ සයිඩ් එකකින් මේ විදිහට තියලා අපිට පුළුවන් ලස්සන ගානිෂ් එකක් හදාගන්න. මේකේ තවත් කලර්ෆුල් වැඩි කරන්න මම මේ සඳහා පාස්ලි පාවිච්චි කරනවා. ඒ වගේම චෙරි ටොමැටෝ පාවිච්චි කරනවා. චෙරි ටොමැටෝ ගෙඩිය අරගෙන මේ විදිහට කපලා අපිට පුළුවන් සෑන්ඩ්විච් එකට ඇරෙන් කරන්න. චෙරි ටොමැටෝ නැත්නම් ඔයාලට පුළුවන් නෝමල් ටොමැටෝ පෙත්තක් මේ සඳහා පාවිච්චි කරන්න. මේ විදිහට චෙරි ටොමැටෝ ගෙඩිය ලස්සනට ඇරේන්ජ් කරලා පාස්ලි දැල්ලක් මේ විදිහට තියුවට පස්සේ අපිට ලස්සන කලර්ෆුල් එකක් මේකට ලබා ගන්න පුළුවන්. දැන් බලන්න අපි හදාගත්ත සෑන්ඩ්විච් එක කොච්චර ලස්සනද කියලා.